Hello guys. ඉතින් quiz videos කියන දේ ඕගොල්ලෝ හැමෝම දන්න දෙයක්. ඉතින් අපි කොහොමද මෙන්න මේ quiz videos use කරලා මාසෙට $100කට වඩා වැඩි මුදලක් earn කරන්න කියලා තමයි මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ කියලා දෙන method එක TikTok ඒ වගේම YouTube මේ ඕනම platform එකකට use කරලා ඔයාලට වැඩිපුර earn කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් අපි ආවිත් ඉන්නේ TikTok එකට. දැන් TikTok එකේ ඕගොල්ලෝ ගොඩාක් දැකලාදී මෙන්න මේ වගේ වීඩියෝස්. ඉතින් මෙන්න මේ වීඩියෝස් වල ඕගොල්ලෝ දැකලා තියෙනවා පොඩි ප්‍රශ්නයක් අහලා ඒකට ඔප්ෂන් 3ක් 4ක් දීලා හරි ආන්සර් එක තෝරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මේක දැක්කහම මේක කරනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ පොඩි වීඩියෝස් වලින් අපිට කට්ටිය ඉක්මනට අපේ වීඩියෝස් වලට ගන්න හැකියාව දෙනවා. ඉතින් මෙතනින් අපි කොහොමද මේ හරහා earn කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ TikTok use කරනවා නම් අපිට TikTok එකේ මේ වැඩේ කරන්න affiliate marketing වගේ product එකක් use කරන්න පුළුවන්. ඉතින් එහෙමත් නැත්නම් ඔයා YouTube එකේ මේ method එක use කරනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ මේ videos create කරලා YouTube short fund එක හරහාත් earn කරන්න. ඉතින් අපි TikTok එකේ සාමාන්‍යයෙන් ඇවිල්ලා quiz section කියලා search කරොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් videos මෙන්න මේ විදිහේ තියෙනවා. ඉතින් මේ වීඩියෝස් වල ඔයගොල්ලෝ views බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 25 million, ඒ වගේම 3 million, 6 million මේ වගේ ගොඩක් ලොකු views ප්‍රමාණයක් මෙන්න මේ චූටි වීඩියෝස් වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකක් හදන්න හරිම ලේසියි. මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේ වීඩියෝ A to Z හදන විදිහත් කියලා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඕගොල්ලොන්ට මේකට affiliate product එකක් හොයාගන්න සිද්ධ වෙනවා. ඕගොල්ලොන්ට මේක හරහා earn කරන්න. ඉතින් ඔයා ලංකාවේ පිට ඉන්න කෙනෙක් නම් UK, USA එහෙම නැත්නම් ජපාන් වගේ ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් TikTok reward fund එක හරහාත් මෙන්න මේ වගේ වීඩියෝස් වලට views අරගෙන ඒ හරහා earn කරන්න. නමුත් ලංකාවට මේ වෙනකොට ඒ option එක නැති හින්දා ඔයාලට සිද්ධ වෙනවා affiliate product එකක් මේකට තෝරගන්න. ඉතින් අපි affiliate marketing program එකකට join වෙලා අපි ගොඩක් වෙලාවට තෝරගන්න digital 24 එක ඕනම කෙනෙක්ට join වෙන්න පුළුවන් හින්දා ඉතින් ඕගොල්ලන්ට මේකට ඇවිල්ලා ඕගොල්ලන්ට පුළුවන් මේකෙන් product එකක් තෝරගන්න. ඉතින් digital 24 account එක හදාගෙන ඕගොල්ලෝ මෙතන marketplace එකට ආවට පස්සේ ඕගොල්ලෝ යන්න මෙන්න මෙතන දෙනවා digital product කියලා. ඉතින් digital product වලට ගියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩාක් niche වලට ගැලපෙන මෙන්න මේ විදිහේ product ඕගොල්ලන්ට හොයාගන්න හැකියාව දෙනවා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් sport ඒ වගේම social media ඒ වගේම software එහෙම නැත්නම් economics මේ වගේ ඕනම niche එක product එකක් තෝරගෙන ඒකට ගැලපෙන්න අර විදිහේ question videos හදාගන්න. ඉතින් අපි උදාහරණයකට මෙන්න මේකේ languages වලට යන්. ඉතින් languages වලට ගියන් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ language courses එහෙම නැත්නම් e-books, video series මේ වගේ ඕනම product එකක් මෙතනින් තෝරගෙන ඒ product අපේ TikTok එක හරි YouTube හරහා හරි promote කරලා ඒකෙන් commission එකක් ගන්න. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා views වලට හම්බෙන AdSense වලින් හම්බෙන ගානට වඩා ලොකු ප්‍රමාණයක් එක sale එකකින් අපිට මෙන්න මේ වගේ හොයාගන්න හැකියාව දෙනවා. ඉතින් ඕගොල්ලන්ට තියෙන ඕගොල්ලෝ කැමති product එකක් තෝරගෙන මෙන්න මේ promo link එකෙන් ගිහිල්ලා ඕගොල්ලෝගේ promote now එකෙන් ගිහිල්ලා ඕගොල්ලන්ට මෙන්න මේ link එක ගන්න. ඉතින් මේ link එක ගත්තන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ product link එක ඕගොල්ලෝගේ videos වලට දාලා ඒ හරහා promote කරන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද මේ වැඩේ TikTok එකේ කරන්න කියලා. ඉතින් ඕගොල්ලෝ ඉස්සෙල්ලාම TikTok එකේ මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරා නම් ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ විදිහේ question එකක් සහ answers ටිකක් හදාගන්න. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට use කරන්න පුළුවන් මෙන්න මේ Copilot එක. ඉතින් Copilot එක ඔයගොල්ලෝ දන්නවා Microsoft Bing එකේ අපිට use කරන්න පුළුවන් free GPT-4 එක. ඉතින් ChatGPT උනත් use කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා ඕගොල්ලෝ මේකට prompt එකක් දෙන්න ඕනේ. මෙන්න මේ වගේ quiz එකක් ඕගොල්ලෝ create කරගන්න. නැතිනම් මම මෙතෙන්ට quiz එකක් ඉස්සෙල්ලාම type කරගන්නම්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වෙනකොට මම quiz එකක් type කරලා දිනා මෙන්න මේ විදිහේ quiz ටිකක් තමයි මට හදලා දෙන්න කියලා දෙන්න. ඉතින් මම මෙතනදී කියලා දෙනවා මට section 10ක් create කරලා දෙන්න. ඒක countries ගැන ඒ වගේම තමයි මේක intermediate level එකෙන් හදලා දෙන්න. ඒ වගේම මම කෙතනදී කියලා දෙනවා answers 3ක් add කරන්න. ඒ වගේම හරි answer එක highlight කරන්න කියලා. ඉතින් අපි මේකේ මෙන්න මේ විදිහට දීලා බලමු මොන වගේ එකක්ද මේගොල්ලෝ අපිට generate කරලා දෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට ඉතින් මෙතනදී ඕගොල්ලන්ට ChatGPT වගේම මෙන්න මේ Copilot එකත් ඕගොල්ලන්ට use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට කැමති AI tool එකක් use කරලා මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට ඕන කරන quiz ටික හදාගන්න. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපිට දීලා තියෙනවා question එක. ඒ වගේම තමයි අපිට ඕන කරන answers තුන මෙයා දීලා දිනවා. ඒ වගේම තමයි right answer එකත් මෙයා මෙතනදී අපිට highlight කරලා දීලා තියෙනවා.
ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේකට වීඩියෝ එකක් හදාගන්න එක. ඉතින් මේක ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් ලේසියෙන්ම තැන තමයි Canva එක. ඔයගොල්ලෝ Canva එකට එන්න Canva එකට ඇවිල්ලා ඔයගොල්ලෝට පුළුවන් සර්ච් කරන්න quiz කියලා ටෙම්ප්ලේට් වලට ඇවිල්ලා. එතකොට ඔයගොල්ලෝට සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහේ ටෙම්ප්ලේට් Canva එකේදී ඔයගොල්ලන්ට හොයාගන්න හැකියාව දෙනවා. ඉතින් මේ කැමති ටෙම්ප්ලේට් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත වීඩියෝ එකක්. ඉතින් මම ඔයගොල්ලන්ට මේක ප්ලේ කරලා පෙන්නන්නම්. Which country spans the most time zones? A. Russia. B. United States. C. China. ඉතින් ඕගොල්ලන්ට පේනවාදී මම මෙතනදී ප්‍රශ්නේ ඊට පස්සේ වොයිස් ඕවර් කරලා ඒ වගේම පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් දාලා ඒ වගේම ලෝගෝස් දාලා අපේ වීඩියෝ ක්ලිප් එක හදාගන්න. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් සාමාන්‍යයෙන් විනාඩි 5ක් 10ක් ඇතුළත ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් මේක හදාගන්නදී අපි බලමු. ඉස්සෙල්ලාම ඕගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා ඕගොල්ලෝ කැමති ටෙම්ප්ලේට් එකක් මෙතනදී තෝරගන්න. උදාහරණයක් විදිහට අපි මෙන්න මේ ටෙම්ප්ලේට් එක ගමු. එහෙම නැත්නම් ඕගොල්ලෝට පුළුවන් මෙන්න මේ ටෙම්ප්ලේට් එක ගන්න. ඉතින් අපි මේ ටෙම්ප්ලේට් එක ඕපන් කරගමු. මෙන්න එතනින් ඕගොල්ලෝ යන්න ඕනේ customize this template කියන එකට. මේ තියෙන්නේ අපේ edit කරන canvas එක. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට ඕන විදිහට මෙන්න මේ ඕගොල්ලෝගේ template එක edit කර ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට අපි ඉස්සෙල්ලා මේකට background එකක් දාගන්න විදිහ බලමු. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට background එකක් දාගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් වීඩියෝ clip එකක් ගෙනම මේකට දාගන්න ඕනේ. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන alignments වලට ගිහිල්ලා alignments වල ඕගොල්ලෝ කැමති එකක් search කරන්න. ඉතින් සාමාන්‍යයෙන් මෙතනදී ඕගොල්ලෝට පුළුවන් මෙතන මම පේනදී සර්ච් කරලා දෙනවා මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනේ කියලා. ඉතින් මෙතනදී මම ජියෝග්‍රැෆි ගැන තමයි මේ normally අහන්නේ. ඉතින් ඒ හින්දා මම ඩාර්ක් ජියෝග්‍රැෆි කියලා එක ගිහිල්ලා ඒකේ වීඩියෝස් වලට ගිහම ඕගොල්ලන්ට හොයා ගන්න පුළුවන් පොඩි වීඩියෝ ක්ලිප්ස්. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ ක්ලිප්ස් එකක් තෝරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක මෙන්න මෙතෙන්ට ඇදලා දාන්න. උදාහරණයක් විදිහට අපි මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ගමු. ඉතින් මේක මෙන්න මෙතෙන්ට දාන්න පුළුවන් ඔයාලට සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම දාගත්තන් පස්සේ ඔයාලට තියෙන මේ ලේ එක පස්සට දාගන්න. සාමාන්‍යයෙන් ඉතින් අපේ බෑග්ග්‍රවුන්ඩ් එක මේ වෙනකොට හරි. ඊට පස්සේ ඕගොල්ලෝගේ page එකේ ඕගොල්ලෝ ඇඩ් කරන්න ඕනේ ඕගොල්ලෝගේ question එක. ඉතින් question එකත් හරිම ලේසියෙන් මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලෝගේ අතන ඕගොල්ලෝ ජෙනරේට් කරගත්ත question එක මෙන්න මේ විදිහට copy කරගන්න. ඉතින් මෙන්න මෙතන ඕගොල්ලෝගේ question එක copy කරගත්තාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේක ඕගොල්ලෝගේ template එකට දාගන්න එක. ඉතින් මෙතන ඇවිල්ලා ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතන double click කරන්න. ඊට පස්සේ මෙතෙන්ද මෙන්න මේක copy paste කරගන්නයි තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට පුළුවන් මේකේ font එක ලොකු කරගන්න, එහෙම නැත්නම් font එක change කරන්න. මේ ඕනම දෙයක් ඕගොල්ලන්ට මෙන්න මෙතනදී කරගන්න හැකියාව දෙනවා. ඉතින් මම සම්පූර්ණ මෙතන edit කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක දික් කරලා හින්දා ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඕගොල්ලෝ කැමති ටෙම්ප්ලේට් එකේ ඕගොල්ලන්ට ඕනම වෙනස්කමක් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඕගොල්ලෝගේ answers 3 දෙන එක. ඉතින් answers 3 දෙනකොට ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලෝගේ අර Copilot එකෙන් ඕගොල්ලන්ට generate කරලා දුන්න answers 3 මෙන්න මේ විදිහට copy paste කරන එක. ඉතින් මේක හරිම ලේසි දෙයක්. ඕගොල්ලන්ට ලොකු දෙයක් කරන්න නෑ. ඔයාලට තියෙන එකෙන් එක copy paste කරන එක විතරයි. ඉතින් මම මේ ටික ඉස්සෙල්ලාම copy paste කරලා හදාගෙන එන්නම්. ඊළඟට ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලෝගේ TikTok account එකේ හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝ මේක YouTube එකට හරිනම් අප්ලෝඩ් කරන්නේ ඕගොල්ලෝගේ username එක මෙන්න මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් ඒක ඕගොල්ලෝ කැමති දෙයක් වෙනදී දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේකට voice over එකක් කරන්න. ඉතින් මේකත් ඕගොල්ලන්ට Canva එකෙන්ම කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට දෙන Canva එකේ මෙන්න මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් apps කියලා දෙනවා. මෙන්න මේ apps එකට එන්න. apps එකට ආවට පස්සේ මේකේ පල්ලෙහාට ගියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ තියෙනවා voice over කියලා මෙන්න මෙතන. මෙන්න මේක ඕගොල්ලෝ select කරගන්න. මේක voice over කියන එක select කරාට පස්සේ ඕගොල්ලන්ට එනවා ඕගොල්ලෝගේ voice over එක හදාගන්න. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට තියෙන්නේ ඉස්සෙල්ලාම ඕගොල්ලෝගේ ඕන කරන template එකේ හදාගන්න ඕන voice over කරන script එක මෙන්න මෙතෙන්ට දෙන එක. ඉතින් අපේ ප්‍රශ්නේ ඉස්සෙල්ලා අපි මෙතෙන්ට දෙමු. ඉතින් මේ තියෙන්නේ අපේ ප්‍රශ්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට ප්‍රශ්නේ මෙන්න මෙහෙම copy කරගන්නවා. copy කරගෙන අපිට තියෙන්නේ අපේ script එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට copy paste කරන එක. ඊට පස්සේ මේකේ ඔයගොල්ලෝ answers තුනක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් China, Japan, South Korea කියන එක තමයි මේකේ answers තුන. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක copy paste කරගන්න එක. ඉතින් සාමාන්‍යයෙන් ලේසි මේක ලොකු දෙයක් නැහැ. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට පුළුවන් මේකේ ස්පේස් වලින් මේකේ කතා කරන ස්ටයිල් එක පොඩ්ඩක් එහෙම කරන්න. ඊට පස්සේ මේකෙන් ඔයාලට ස්පීකර් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම මේකේ ඇඩම්ම තියෙනවා. ඊට පස්සේ ස්ටයිල් එක කන්වර්සේෂන් එහෙම නැත්නම් නැරේෂන් මේ ඕනම එකක් ඕගොල්ලන්ට දාන්න පුළුවන්. දාලා විතර ජෙනරේට් ඔඩියෝ කියන එක දෙන්න. ජෙනරේට් ඔඩියෝ කියන එක දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලෝගේ වොයිස් ඕවර් එක මෙතනදී ජෙනරේට් වෙනවා. ඉතින් මේක ජෙනරේට් වුණාට පස්සේ මෙන්න මෙතෙන්ට මේ විදිහට ඇඩ් වෙනවා. අපි මේක ප්ලේ කරලා බලමු මේ වෙනකොට අපේ වොයිස් ඕවර් එක මොන වගේද ඇවිල්ලා තියෙන්නේ කියලා. Which country is known as the land of the rising sun? A. China. B. Japan. C. South Korea.
ඉතින් මේ විදිහට ඕගොල්ලොන්ගේ voice over එක මෙතෙන්ට add වෙලා තියෙනවා. ඉතින් ඊළඟට අපි කරන්න ඕනේ මෙන්න මේ අපේ පළවෙනි මෙන්න මේ image එක මෙන්න මේ විදිහට ඕගොල්ලෝ හදාගත්ත එක ඕගොල්ලෝගේ voice over එකේ තරමට ඕගොල්ලොන්ට මෙන්න මේ විදිහට හදාගන්න එක. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ මේක හදාගත්තට පස්සේ ඊළඟට තියෙන්නේ ඕගොල්ලෝගේ දෙවෙනි page එක. ඒ කියන්නේ right answer එක පෙන්නන දෙවෙනි page එක ඕගොල්ලෝ හදාගන්න ඕනේ. ඉතින් මෙතනදී ඕගොල්ලොන්ට පුළුවන් ඒක මෙන්න මෙතනින් copy paste කරගන්න. මේකේ right click කරපුවාම ඕගොල්ලන්ට පුළුවන් duplicate page කියන එක දෙන්න. ඉතින් duplicate page කියන එක දුන්නාන් පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ මේකේ right answer එක highlight කරන එක. ඉතින් මේකේ අපේ right answer එක මෙතන දීලා තියෙනවා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙයා Japan කියන එක. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මෙතෙන් ගිහිල්ලා Japan කියන එකේ එක්ක font එක වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් font එක වටේට circle එකක් දාන්න. මම මෙතනදී මෙන්න මේ විදිහට color එක change කරනවා. ඉතින් මම මෙතනදී මේකේ කැමති color එකක් අපිට දෙන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ වගේ orange color එකක් දෙනවා. ඉතින් දුන්නාන් පස්සේ අපේ අදාළ එඩිටේෂන් ටික ඔක්කොම මෙතනදී වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරන්න කලින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ප්ලේ කරලා බලන්න. ඉතින් අපි මේක ප්ලේ කරලා බලමු. Which country is known as the land of the rising sun? A. China. B. Japan. C. South Korea. හරි මේ වෙනකොට අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන් අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඕගොල්ලෝට තියෙන මෙතනින් ගිහිල්ලා මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඕගොල්ලෝට පුළුවන් මේක ඕගොල්ලෝගේ YouTube එකේ shorts වලට හරි එහෙම නැත්නම් ඕගොල්ලෝගේ TikTok එකට හරි අප්ලෝඩ් කරන්න. ඉතින් TikTok එකට අපි මෙතනදී අප්ලෝඩ් කරනවා නම් ඉස්සෙල්ලාම ඕගොල්ලෝගේ TikTok profile එක හදාගන්න ඕනේ. ඉතින් මේ තියෙන උදාහරණයකට මම ගත්ත එක. ඉතින් මේකේ නම තමයි ඕගොල්ලෝට බලා ගන්න පුළුවන් mind mingle කියන එක. ඉතින් මේක ගොඩක් famous එකක් මේ වෙනකොට TikTok එක ඇතුලේ ගොඩක් දෙනෙක් මේගොල්ලන්ගේ වීඩියෝස් බලනවා. ඕගොල්ලන්ගේ niche එකට ගැලපෙන්න. ඕගොල්ලෝ මොන වගේ quiz ද කරන්න යන්නේ කියන එකට ගැලපෙන්න ඕගොල්ලන්ට පුළුවන් name එකක් දාගන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ පොඩි description එකක් මේ වගේ දාගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මේකට daily videos upload කරගෙන යනකොට ඕගොල්ලෝගේ views 1000 පැන්නන් පස්සේ followers 1000 පැන්නට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ bio එකට ඕගොල්ලෝගේ affiliate link එක දෙන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ Digistore 24 එකේ ඕගොල්ලෝ මෙන්න මේ හොයාගත්ත product එකේ link එක ඕගොල්ලෝගේ TikTok account එකට දෙන්න. ඉතින් එහෙම නැත්නම් ඕගොල්ලෝ YouTube shorts වගේ නම් කරන්නේ YouTube shorts වලත් ඔයාලට මේ වැඩේම කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕගොල්ලොන්ට මේ videos හරහා ඕගොල්ලෝගේ product එකක් sell කරගන්න හැකියාව දෙනවා. ඉතින් ඕගොල්ලෝගේ videos කවුරු හරි බලලා ඒ product එකට ගිහින් product එක buy කරොත් ඔයාලට ඒ product එකේ commission එක ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේක හරිම lazy method එකක්. මේක lazyයෙන් ඕගොල්ලොන්ට ඕගොල්ලෝගේ product වලට reach එක ගන්න එහෙම නැත්නම් traffic එක ගන්න හොඳ method එකක්. ඉතින් මේක ඕගොල්ලොන්ට දවසින් දෙකකින් කරන්න බෑ. නමුත් ඕගොල්ලෝ එක දිගට මාසයක් වගේ කරගෙන ගියොත් ඕගොල්ලොන්ට හොඳ result එකක් ගන්න හැකියාව දෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට කියලා දුන්න method එක ඕගොල්ලොන්ට තේරෙන්නේ නැද කියලා. ඕගොල්ලොන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. ඉතින් අනිවාර්යෙන් අපේ channel එකට like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකන් යාළුවනේ මම අද සමු ගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.